ආයිබෝන් කියලා පිළිගන්නවා. අද ඔයාලගේ තුලා ඉන්නේ ස්ටී ප්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද අරන් ඇවිල්ලා තින්නේ Telegram airdrop එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ airdrop එක කරන්න Telegram app එක download කරගන්න වෙනවා. හරිද? Telegram app එක download කරගෙන පල්ලා description එකේ හෝ pin comment එකේ දෙකේම මම දාලා තියන්නම්. airdrop එකේ link එක තියෙනවා. link එකෙන් airdrop එක open කරගන්න. ඉතින් දැන්ට කවුන්ට්ඩවුන් එක පටන් අරගෙන තියෙනවා මේ airdrop එකේ ඔක්තෝබර් 31 වෙනිදා ලිස්ට් වෙනවා කියලා පොඩි ගානක් හරි හොයාගන්න පුළුවන්. ඒකින්ද කැමති කට්ටිය airdrop එක කරගන්න. හරි. බලමු දැන් airdrop එක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මතක් කරනවා channel එක subscribe කරලා නැති කට්ටිය දැන්ම channel එක subscribe කරගන්න. ඉස්සරහටත් මේ වගේ ඊමණේ videos tech videos බලන්න. ඉතින් ඔයගොල්ලන්ට link එකෙන් ගිහලා open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ chat එකක් විදියට ඔය link එකෙන් open වෙයි. ඊට පස්සේ මෙතන යට තියෙන start කියන එක ඔබලා අන්න ඒ වගේ start කරගන්න. හරි. මෙතන open වෙනකොටම ඔයගොල්ලන්ට පේන ඇති ඔක්තෝබර් 31 කියලා මේකේ countdown එක පටන් අරගෙන තියෙනවා. මෙතන load වෙනකොටත් පේනවා ඔක්තෝබර් 31 කියලා. හරි. මේ තියෙන්නේ මේ coin එකේ countdown එක. ඉතින් තව දවස් තියෙනවා පොඩි ගානක් හරි ඔයාට වෙන airdrop එකකින් tone translation එක කරගන්න පොඩි ගානක් හරි ඔයගොල්ලන්ට මේකෙන් earn කරගන්න පුළුවන්. මමත් මේ ඊයේ පෙරේද තමයි පටන් ගත්තේ. මමත් දැනගත්තේ ඊයේ පෙරේදා. ඉතින් පල්ලෙහා දෙන කළු පාට enter කියලා බටන් එක මේ ක්ලික් කරලා ඔයගොල්ලෝ airdrop එකට enter වෙන්න. මෙන්න මේ වගේ interface එකක් තියෙනවා airdrop එකේ. ඉතින් මේකේ option ගොඩක් තියෙනවා coins earn කරන්න පුළුවන්. පළවෙනි option එක විදියට මෙතන තියෙනවා farming කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ පැය 7න් 7ට ඇවිල්ලා මේ මෙතන farming කරනවා. දැන් මම පැය 7කින් ආවේ. දැන් මෙතන ආයි පෙන්නනවා start farming කියලා. මේක ක්ලික් කරලා ආයි පැය 7කින් ඇවිල්ලා අර මම කලින් claim කරා වගේ claim කරගන්න තියෙනවා. හරිද? එතන coin 1000 ගානක් වෙනවා. coin කියන්නේ token. තාම list කරන price එක නම් මම දන්නේ නැහැ. list කරන price එකක් දන්න කෙනෙක් ඉන්නවා නම් comment එකක් දාගෙන යන්න. හරි. මේ තියෙන task. හරිද? ඕගොල්ලන්ට මේ තියෙන task complete කරලා මේකේ coins earn කරන්න පුළුවන්. task එකේ තියෙන දේ ඔයගොල්ලෝ කරන්නම ඕනේ නෑ. දැන් මට task එකක් ඇවිල්ලා තියෙනවා. මම task එක කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ open කරගන්න. open කරගෙන වෙන අතර කතරේ බලන්න. ඒක cancel කරලා දාන්න. ඊට පස්සේ මෙන්න මේක load වෙනවා. දැන් අපි යමු මේ මෙතන උඩ තියෙන bonus task කියලා එනම bonus විදියට යන task ටිකක් තියෙනවා. ඉතින් අපි ඒ ටික එතකන් complete කරගමු. අරක load වෙනවා තාම. මේක start කරන්න. ඔයගොල්ලෝ cancel කරලා දාන්න. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ task එක complete වෙනවා. සමහර task තියෙන්න පුළුවන් එහෙම complete වෙන්නේ නැති ඒවා. ඒ task ඔයගොල්ලෝ කරන්න ඕන. ඊට පස්සේ මේකට ආයි ගියා. හරි. මෙන්න දැන් දැක්කනේ claim කියලා බටන් එක ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට coins ටික ගන්න පුළුවන්. මෙතන claim කියන බටන් එක ක්ලික් කරලා හරි. දැන් මට coins ටික add වුණා. දැන් bonus හරි bonus එකෙත් claim කළා ආවා. දැන් ඔයගොල්ලන්ට පේන ඇති task එක ඔයගොල්ලෝ complete කරන්නම ඕනේ. ඒක නිකන් open කරාම ඇති. මේගොල්ලන්ට හඳුරගන්න බෑ task එක කරාද නැද්ද කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මේ මෙතන නිකන් game ගහන නිකන් machine එකක icon එකක් වගේ තියෙන මේ නිකන් calculator එක වගේ මෙතන පාට පාටවත් වෙන්නේ. අන්නේ icon එක ඔයගොල්ලෝ click කරගන්න. ඔයගොල්ලොන්ට මේකේ මේ තරු වලින් මේ ස්ටාර්ස් වලින් ස්පින් කරන්න ස්පින් 3ක් දෙනවා ඩේලි. يعني දවසකට ඔයගොල්ලන් දෙන්නේ ස්පින් 3යි. ඒ ස්පින් 3ෙන් ඔයගොල්ලෝ කරකව ගන්න. මේ විදිහට ටොමැටෝ ටෝකන්. ඊට පස්සේ මෙතන නිල් පාට පැත්තේ නිල් පාට icon නැති නේ කහ පාටකටම දකුණු පැත්තෙන් තියෙනවා නිල් පාට icon එක. ඉතින් ඒකත් ක්ලික් කරගන්න. ඒකනොත් ස්පින් කරන්න තියෙන්නේ. ඒවත් ස්පින් කරගන්න. මෙතන තියෙන ඔක්කොම ස්පින් කරගන්න. අර පල්ලෙහෙන් තියෙන ඒවා ස්පින් කරන්න බෑ. ඒකට paid තියෙන්නේ. Telegram stars buy කරලා ඒ stars දීලා තමයි එතන පල්ලෙහෙන් තියෙන ඒවා ස්පින් කරගන්න ඕන. හරි ඔය විදියට මම ස්පින් කරගන්නවා. හරි තවත් හම්බුණා.
අද දවසට තියෙන ස්පින් 3 ඉවරයි. ඉතින් මේකෙන් හම්බෙන රිවෝඩ්ස් තමයි මේකෙන් ඔය ස්පින් කරන එකෙන් හම්බෙන රිවෝඩ් මේ ලොකු රිවෝඩ් ඉතින් හම්බෙන්නේ නැහැ අර ටෙලිග්‍රෑම් ස්ටාර්ස් බයි කරලා තමයි ඔයගොල්ලෝ ලොකු රිවෝඩ් ගන්න ඕන නම් ඔතනෝ ස්පින් කරන්න ඕන. ඒක ස්පින් ටික අපි දැන්ට කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේන්නේ නැති බබෙක් වගේ අයිකන්නක් තියෙන මේ මෙතන ගෑන් ළමෙක් වගේ ඉන්නේ. අන්නේ ක්ලික් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට ගේම්ස් ප්ලේ කරන්න තියෙන්නේ. හරිද? ගේම්ස් ප්ලේ කරන්න කියන්නේ උටින් තක්කාලි වැස්සක් වෙනවා ටොමැටෝ වැස්සක් වෙනවා. ඒක ඔයගොල්ලන්ට ඒ තක්කාලි ගඩි ක්ලික් කරගෙන යන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේකේ ටෝකන් හම්බ වෙනවා. හරිද? දැන් මගේ ඒ ගේම් එක ප්ලේ කරන්න බෑ. මොකද ඒකේ මේ අර ප්ලේ කරන කාඩ්ස් ඉවරයි. හරි මෙතනත් තව තියෙනවා මේ මෙතන නිකන් තක්කාලි ගෙඩියක් අර සවලෙන් කපලා වගේ තියෙන. අන්න ඒකෙත් මෙතනත් ඔයගොල්ලන්ට කොයින් 5000ක් ටෝකන් 5000ක් ක්ලේම් කරගන්න පුළුවන්. එතනත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න පල්ලෙහා තීරුවේ අර ටාස්ක් කියලා ඒ ටික තියෙන තීරුවේ ටාස්ක් වල තියෙන තීරුවේ තුන්වෙනියට තියෙනවා ඉන්වයිට් කියලා ඔප්ෂන් එක. හරිද? මෙතන ඉන්වයිට් කියන ඔප්ෂන් එකේ ඕගොල්ලොන්ට කොයින් 2000ක් සහ ඉන්වයිට් රෙෆරල් කමිෂන් එකක් ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. එතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන තැනින් ඕගොල්ලෝ මේ අර ලින්ක් එක කොපි කරන එක ෂෙයා කරනවා. එතකොට මේ තියෙන්නේ බොලට් කියන එක. හරිද? මේක තමයි වැදගත්ම දේ. ඕගොල්ලොන්ට මේකේ විත්ඩ්‍රෝ එකක් ගන්න නම් ඒ කියන්නේ ඕගොල්ලොන්ට මේක ටෝකන් අරගෙන මුදල් වලට කන්වර්ට් කරගන්න ඕන නම් P2P සෙල් කරලා ඕගොල්ලොන්ට බිට්ගෙට් වොලට් එකක් තියෙන්න ඕන. මේකට බිට්ගෙට් වොලට් එක කනෙක්ට් කරන ටික මට කරන්න වෙන්නේ නැහැ. මොකද මට දැනට නැහැ බිට්ගෙට් වොලට් එකක්. ඒක හදා ගන්න ඕන. ඔයගොල්ලොත් බිට්ගෙට් වොලට් එකක් තියෙනවා නම් ඒක මෙතනට කනෙක්ට් කරගන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන උඩ දකුණු පැත්තේ උඩම පේනවා මේ මෙතන ඔයගොල්ලන්ට ඔයාලා ගාව තියෙන ටෝකන් ප්‍රමාණය සහ මෙතන යටින් පෙන්නන ස්පින් කරන් තියෙන ස්ටාර්ස් ප්‍රමාණය. එතකොට වම් පැත්තේ උඩම පෙන්නන ඔයාලගේ ලෙවල් එක වගේ දේවල්. ඔන්න ඔක තමයි ඉතින් ඔක්තෝබර් 31 ලිස්ට් වෙන තියෙන airdrop එක. අලුත් airdrop එක කියන්න බෑනේ. ගොඩක් කල් නැවිලා. කරපු නැති කෙනෙක් ඉන්නවා නම් කරගන්න. පොඩි හරි ගාණක් ගන්න කරගන්න පුළුවන් වෙයි. Thank you so much වීඩියෝ එක බලුවට.